ඇයනේ අම්මේ අද මැච් එකනේ. තව විනාඩි නෙවෙයි තප්පර ගානයි තියෙන්නේ. ඔන්න කියලා අර ආදරේ තරම් මේ ආදරේ තරම් කියා දෙන්න ආදරේ තරම් බලන්න ඕන ගගා කෑ ගහගෙන නම් ඉන්න එපා. මම වෙලාවක් කියා දෙන්න මං මැච් වලට කොච්චර ආදරේද කියලා. ඔන්න ඉතින් රිමෝට් එක අද දවසටම මගේ හරිද? දැන් මේ ගෙදරට මේ ටීවී එක ගෙනාවේ කවුද? ඔයලා මේක කතා මේ ඔයලා මේ ගෙදරට ටීවී එක ගෙනාවා වගේනේ. මාර වැඩක් වුණානේ මේක. පුදුම ක්‍රිකට් පිස්සුවක්. එයා කොහොම කෙනෙක්ද? එයා ඇත්තම කියනවා නම් ක්‍රිකට් පිස්සෙක් නේද? ඒ කියන්නේ ක්‍රිකට් වලට ගොඩාක් උද්‍යෝගීමත් කෙනෙක්. උද්‍යෝගීමත් කියන වචනයට අපි ඉංග්‍රීසි වලින් මෙන්න මේ වචන භාවිතා කරනවා enthusiastic, keen, eager. මෙන්න මේ වචන භාවිතා කරනවා. නමුත් භාවිතා කරන විදියත් එක්ක භාවිතා වන preposition එක සමහර වෙලාවට වෙනස් වෙනවා. අපිට කියන්න පුළුවන් he is so keen on watching cricket matches. ගොඩක් වෙලාවට මේ keen කියන වචනයත් එක්ක on preposition එක නිකන් බද්ධ වෙලා වගේ එකටම යන වචනයක් තමයි keen on කියලා කියන්නේ. එතකොට අපිට කියන්න පුළුවන් he is so keen on watching cricket matches. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් he is so enthusiastic in watching cricket matches. enthusiastic කියන වචනේත් එක්ක ගොඩක් වෙලාවට in තමයි භාවිතා කරන්නේ. මේ enthusiastic, keen, eager මේ වචන තුනම උද්‍යෝගීමත් කියන එක ප්‍රකාශ කරන්න අපිට භාවිතා කරන්න පුළුවන් වචන. ඒ වගේම අපිට කියන්න පුළුවන් he is so eager to watch cricket matches. He is so eager to watch cricket matches. එහෙමත් නැත්නම් අපිට he is very eager to watch cricket matches කියලා කියන්නත් පුළුවන්. ඉතින් eager කියන වචනයත් එක්ක to preposition එක තමයි මෙතනට ගැලපෙන preposition එක වෙන්නේ. අපේ කොල්ලා මෙන්න මේ බෝලෙත් අරගෙන අර ජාතික කොඩියක් වනවනයි ලෑස්ති වුණා මේ ක්‍රිකට් මැච් එක බලන්න කියලා. මං නම් ඔය සෙල්ලම් කරන්න දුන්නේ නැහැ. ක්‍රිකට් මැච් එක දිනවලුද කොහෙද නේද? මුන් මේ අවුරුදු ගානකට පස්සේද කොහෙද දිනලා මේ උඩ දාගෙන කෑ ගහන්නේ. අනිත් එක මහා ලොකු බස් දෙකක් අරගෙන ඌ උඩින් තියාගෙන යන්න තරම් මොකද්ද මේකට කරේ? අනිත් එක මම බලන්නකෝ. මම මේ ගමට රටට කරලා තියෙන සේවයට හරිනම් මට ඉතින් සම්මාන දීලා ගියන්න ඕන. හොම් බැලුවොත්. බලන්න ඉතින් සුදුස්සට සුදුසු තැන හම්බ වෙන්නේ නැහැ කියන්නේ නිකන්ද? ඊගාව කෙනා ක්‍රිකටර්ස් ලව බාල්දු කරන කෙනෙක්. එයාලගේ තියෙන පවර් එක නිකන් බාල්දු කරලා කතා කරනවා ටිකක් ඒක යටපත් කරන්න try කරනවා එයාලගේ තියෙන ශක්තිය අන්න ඒ වගේ කෙනෙක්. ඒකට අපි කියනවා මෙන්න මෙහෙම වචනයක් undermine. undermine කියලා කියන්නේ to subvert, to weaken or ruin. හරි කියන්නේ විනාශ කරලා දාන්න ඒ තියෙන බලය දුර්වල කරලා දාන්න ටිකක් යටපත් කරලා දානවා කියන අදහසට සමානයි මේ undermine කියන meaning එක. එතකොට අපිට කියන්න පුළුවන් he is trying to undermine the strength of the cricketers. She is trying to undermine the strength of the cricketers. එයා උත්සාහ කරනවා අර ක්‍රිකට් නායකයන්ට තියෙන ශක්තිය ක්‍රිකටර්ස්ලාට තියෙන ශක්තිය දුර්වල කළා දාන ශක්තිය අඩපණ කළා දාන ශක්තිය යටපත් කරලා දාන්න යා උත්සාහ කරනවා කතාවෙන්. Let's take another example. We can say he was trying to undermine my authority by complaining to my boss. එයා උත්සාහ කළා මට තිබ්බ authority එක මට තිබ්බ බලය යටපත් කරලා දාන්න අඩු කරලා දාන්න බොස්ට කම්ප්ලේන් කළා බොස්ට එක දේවල් කියලා මෙයා මට ඒ තිබ්බ බලය නැති කරලා දාන්න උත්සාහ කරා. try to undermine. කියන්නේ තියෙන තත්වයෙන් යම්කිසි මට්ටමකට පහළ දාන්න උත්සාහ කරනවා නම් අපිට ඒකට undermine කියලා කියන්න පුළුවන්. අනේ ඒ වගේ ලස්සන බෝල් කරන විදිය, බැට් කරන විදිය හරි ලස්සනයිනේ. එයා බැඳලාද? බැඳලාද? අපරාධනේ. සමහර විට එයාට මම වගේ කෙනෙක් ලබන්න පින නැතුව ඇති. කොහොම වුණත් එයාගේ ලස්සන I love him a lot. ඊගව කෙනා ක්‍රිකටර්ස්ලට ආදරය කරන කෙනෙක් නේද? හිතින් ආදරය කරන කෙනෙක්. අපිට මේකට කියන්න පුළුවන් ෆ්ලර්ට් කරනවා කියලා. ෆ්ලර්ට් කියලා කියන්නේ superficial or casual interest or liking. ඒක ටිකක් natural interest එකක් නෙමෙයි. සාමාන්‍යයෙන් ක්‍රිකට් කෙනෙක් කිව්වහම අපි ඕන කෙනෙක් හරිම interest නේද? ඒ කියන්නේ හරිම කැමති. නමුත් ඊට එහා ගිය දෙයක් ආදරයක් වගේ දෙයක් හිතේ තියනවා නම් ආදරය කරනවා නම් ක්‍රිකට් කෙනෙක්ට යාට කියන්න පුළුවන් අපිට she is flirting to a cricketer. She is flirting to a
ක්‍රිකටර්. එයා ක්‍රිකටර් කෙනෙක්ට ඉතින් ආදරය කරනවා වගේ අදහසක් තමයි එතන තියෙන්නේ. ආදරය කරනවා. කැමැත්තට එහා ගියපු දෙයක් තමයි ෆ්ලර්ට් කියලා කියන්නේ. ආදරය කරනවා. ආදරණීය හැඟීමකින් ඉන්නවා කියන අදහස තමයි මීනින් එක වෙන්නේ. Let's take another example. All the servers at that restaurant flirt with all the customers. අන්න restaurant එකේ ඉන්න serversලා කියන්නේ වැඩ කරන සේවකයෝ හැම කස්ටමර් කෙනෙක්ටම ෆ්ලර්ට් කරනවා. හැම කස්ටමර් කෙනෙක්ටම ආදරය කරනවා. එනකොට ඔය ගානාව එන්න පුළුවන් පොඩක් නේද? ඔය එක විදියට කියන්නේ යාළගේ රෙස්පෙක්ට් එක පෙන්වනවා වෙනුවට යාළා අර ආදරය කරනවා වගේ එකකට යනවා නම් අපිට කියන්න පුළුවන් ෆ්ලර්ට් කරනවා කියලා. they are flirting. they are flirting. අනේද කියන්නේ පුතේ. ඉස්සර කාලේ අපි ක්‍රිකට් මැච් බලපු විදිය අදහන්න වටිනවා. ඉස්සර ඔය පහළ මාමා ඉන්නේ. කවුද මේ කමලා මාමා? කමලා මාමාගේ ගෙදර විතරයි ටීවී එකක් තිබ්බේ. මැච් එක දවසට ඔක්කොම යනවා හෙට් මැච් එක බලන්න. අම්මව සෙට් උනේත් මට ඔය මැච් එකක් බලන්න ගිහිල්ලා තමයි. ඒත් ඉතින් තාත්තේ මොකක්ද අනේ මැච් බලන එකේ තියෙන ඔච්චර මාතල් එක. නිදා ගන්න තියෙන වෙලාවනේ. අපරාදෙනේ. ඔය මැච් එක බලන වෙලාවෙ නිදා ගන්න තිබුණානේ. අනිත් එක මැච් කියන්නේ මොකද්ද? බෝල දානවා අරකට පිටෙන් ගහනවා. අයියෝ අපිත් ඔය හවසට මැච් ගන්නනේ. ඒ කන්වර්සේෂන් එකේදී දෙන්නෙක් හිටියා නේද? තාත්තා අතීතය ගැන මතක් කරන කෙනෙක්. He always recollects past memories. ඔහු හැම වෙලේම අර පහුගිය මතකයන් මතක් කරන කෙනෙක්. recollect කියලා අපි කියනවා remember කියන අදහස. ඒ කියන්නේ මතක් කරනවා කියන අදහස තමයි recollect වල තියෙන්නේ. If we look at another example, we can say, I tried to recollect her name. I tried to remember her name කියන එකම තමයි I tried to recollect her name කියලා කියන්නේ. recollect කියන්නේ එහෙනම් remember වලට සමාන වචනයක්. හැබැයි recollect කියලා කිව්වහම අර අතීතයේදී සිදුවුණු සිදුවීම් ගැන මතක් කරනවා කියන එක තමයි meaning එක විදියට තියෙන්නේ recollect වල. ඒ වගේම අනිත් කෙනා එයාගේ පුතා ක්‍රිකට් කියන සබ්ජෙක්ට් එක ගැන කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක්. මේකට අපිට කියන්න පුළුවන් he is unaware of the subject of cricket. ඒ කියන්නේ ක්‍රිකට් ගැන එයා කිසිම දෙයක් දන්නේ නැහැ. unaware. ඒ වගේම අපිට කියන්න පුළුවන් he is not aware. aware කියන එකේ ඇන්ටොනිම් එක විරුද්ධ පදය නේද? aware නේ. aware unaware. එතකොට not aware කිව්වොත් unaware කියන එකටම සමානයි. එතකොට අපිට කියන්න පුළුවන් he is not aware of the subject of cricket. Another example, she is unaware of the change in travel plans. ඇය දන්නේ නැහැ travel කරන්න අපි හිතාගෙන ඉන්නවා ඒ plans වෙනස් වුණා. නමුත් එයා ඒ ගැන දන්නේ නැහැ. ඇය ඒ ගැන කිසිම දෙයක් දන්නේ නැහැ. Right, she is unaware. Instagram එකට ෆොටෝ එකක්වත් දාන්න ඕන මැච් එක බලන ගමන් කියලා. මේ කොඩියත් මෙහෙම ගමු. මැච් එක බලන ගමන් හරි එකක් දැම්මා. අනේ මන්ද මිනිස්සු මොකට මෙච්චර පිස්සුවෙන් වගේ මැච් බලනවද කියලා. ඊළඟ කෙනා නිකන් බොරුවට මවාපාන කෙනෙක්. යා ක්‍රිකට් මැච් බලන්නෙත් නැතුව ක්‍රිකට් මැච් බලනවා කියලා නිකන් බොරු සෝබනේ දාන කෙනෙක් නේද? අපිට ඒ වගේ කෙනෙක්ට කියන්න පුළුවන් she is trying to show off. she is showing off. එයා නිකන් බොරුවට මවලා පෙන්නනවා. අන්න එහෙම කෙනෙක්ට අපි කියන්න පුළුවන් she is trying to show off. she is showing off. ඔය විදිහට කියන්න පුළුවන්. Let's look at another example. She just wants to show off her new jewelry. හිතන්න කෙනෙක් අලුත් jewelry එකක් දාගෙන ඉන්නවා necklace එකක් කියලා හිතමු. එයා ගොඩක් වෙලාවට බෙල්ල අත ගගා ඉන්නවා නම් නිකන් එයා she is trying to show off something, right? එයා නිකන් මවා පාන්න වගේ try කරන්නේ. Right? Did you get what I say? වගේම අපිට කියන්න පුළුවන් pretend කියලා. pretend කියලා කියන්නේ මවා පානවා කියන එකටම සමාන වචනයක්. ඒ කියන්නේ අපේ ඇතුලේ යම්කිසි දෙයක් තියෙන්නේ නමුත් අපි පිටින් පෙන්නනවා අපි මෙන්න මේ වගේ කෙනෙක් කියලා. අපි මවා පානවා. She is pretending. ඇය නිකන් Mavapana. She is pretending. She is pretending to be a fan of cricket. She is pretending to be a
fan of cricket එහෙමත් නැත්නම් she is pretending to be a cricket fan. ඇය මවා පානවා නිකන් cricket fan කෙනෙක් වගේ. cricket වල හොඳ fan කෙනෙක් වගේ. එයා නිකන් මවා පානවා කියන meaning එක තමයි තියෙන්නේ. Another example, she is trying to pretend. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් she is pretending to be a role model to everyone to follow. එයා නිකන් role model කෙනෙක් වගේ. අර අපි රෝල් මොඩල් කෙනෙක් කියලා කියන්නේ අනිත් අයටත් ආදර්ශමත් චරිතයක් කියන කෙනෙක්. අන්න එහෙම ආදර්ශමත් චරිතයක් වගේ එයා නිකන් බොරුවට මවා පානවා අනිත් අයට එයාව ෆලෝ කරන්න පුළුවන්. අන්න ඒ වගේ ආදර්ශමත් චරිතයක් විදියට එයා නිකන් බොරුවට මවා පානවා. ඔයාලා කියන්නේ රංගනවා කියලා. ඔයාලගේ වචනයෙන්ම කිව්වොත් රංගනවා කියන එක තමයි pretend, show off කියලා කියන්නේ. මේ meaning දෙක ටිකක් සමානයි. show off සහ pretend කියන word දෙක. ඔන්න බලන්න. අද නම් ටීම් එක පරදිනවා. මං ඉතින් ආයි නොකියුවා කියන්න එපා. රුපියල් ලක්ෂයක් කොට්ටු දාන්නේ ලක්ෂයක්. හරි. බලමුකෝ. මම රුපියල් ලක්ෂයක් විතරක් නෙවෙයි. මම ඔළුවෙන් හිටගෙන යනවා අපේ මේ හන්දියට. අද අපේ කොල්ලෝ ටික දිනනවම තමයි දින්නේ නැති වුණා. ලක්ෂ වගේම ඔළුවෙන් හිටගෙන මම හන්දියට යනවා. හරි ඔට්ටුයි. ඒ වගේම ඔයාලා දන්නවා ක්‍රිකට් මැච් එකක් යනකොට ගොඩක් අය ඔට්ටු අල්ලනවා. ශ්‍රී ලංකන් ටීම් එක දිනන්නේ නැහැ. ප්‍රතිවාදී පිළ දිනන්නේ. බෙට් කරනවා. ඒ කියන්නේ ඔට්ටු අල්ලනවා. they are betting. ඔවුන් ඔට්ටු අල්ලමින් සිටිනවා. ඔට්ටු අල්ලනකොට එක්කෙනෙක් කියනවා they will definitely win. ඔවුන් අනිවාර්යෙන් දිනයි. අනිත් පිළ කියනවා they will definitely defeat. ඔවුන් අනිවාර්යෙන් පරදිනවා. right? ඒතකොට defeat කියලා කියන්නේ පරදිනවා, win කියලා කියන්නේ ජයග්‍රහණය කරනවා. Facebook එකේ නම් තනිකර ක්‍රිකට් ගැනම තමයි තියෙන්නේ. මම දාන්න ඕන post එක. ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට උණුසුම් සුබපැතුම්. වරහන්න තුල දාමු වත්මන් ක්‍රීඩා ඇමති. මේ සුසිලක්ක නේද? ඇත්ත වශයෙන්ම කියනවා නම් මම අද මෙතනට ලයිව් එකක් එන්න ප්‍රධානම හේතුව වෙන්නේ අපේ ශ්‍රී ලංකා කණ්ඩායමේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ ජයග්‍රහණය නිමිති කරගෙන තමයි මම මේ Facebook live එකේ එන්නේ. ඉතින් ඇත්තටම මෙතනදී අපිට අමතක වුණු කෙනෙක් ඉන්නවා අපේ ඇමතිතුමා මේකට ගොඩාක් කැප වෙලා උපකරණ ලබා දීලා අවශ්‍ය දේවල් විදුලිය යන හිටින් ප්‍රශ්නවලදී ඒ හැම දෙයක්ම කරපු නිසා තමයි අද අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම ලෝකෙටම නම ගෙනියන්න පුළුවන් උනේ. ඉතින් අපි අමතක නොකර එතුමාටත් මේ වෙලාවේ ස්තුතිය දක්වන්න ඕනි කියන එක තමයි මගේ නම් මතය. සුසිලක්ක නියමට වැඩේ දීලානේ. මම තමයි හොඳටම කරේ.